SLbro Tech යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් තාමත් ඔයා SLbro Tech channel එක subscribe කරලා නැද්ද? ඉතින් එහෙනම් YouTube වල subscribe කරන්න, Instagram වල follow කරන්න, Facebook වල like කරන්න කියලා ආරාධනා කරමින් අද අපි කතා කරමු ඔයාලා හැමෝම දන්න YouTube app එකේ සැඟවුණු රහස් කිහිපයක් ගැන. ඔයත් කාටත් හොරෙන් YouTube ගන්න කැමති කෙනෙක්ද? එහෙනම් මුලින්ම අපි මෙන්න මේ වගේ search history delete කරන්නේ කොහොමද කියලා බලමු. මම හිතනවා ඔයත් මං වගේම YouTube app එකේ ඔයාගේ email password දීලා register වෙච්ච කෙනෙක් කියලා. එහෙම වුණොත් විතරයි ඔයාලට මේ settings ලබා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට library එකේ click කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ display එකක් තමයි දක්වන්න පුළුවන් වෙන්නේ. මෙතන history කියන command එක click කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ display එකක් තමයි දක්වන්නට පුළුවන් වෙන්නේ. මෙතනදී ඔයාලට ඔයාගේ search watch history සියල්ලම දැක් ගන්න පුළුවන් අතර ඔයාලට මේක delete කරගන්න උඩ තියෙන gear icon එක click කරලා history control කියන command එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ display එකකට තමයි අරගෙන එන්නේ. මෙතනදී ඔයාලට commands දෙකක් දැක ගන්න පුළුවන් මෙන්න මේ වගේ. අපි මුලින්ම watch histories මෙන්න මේ විදිහට delete කරගමු. ඔයාලට පල්ලෙන් පේනවා මෙන්න මේ විදිහට watch history delete වෙනවා කියලා. දෙවෙනියට අපි මෙන්න මේ විදිහට search history delete කරගමු. ඔයාලට පල්ලෙන් ඉස්සෙල්ලා වගේම delete වෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපි back ගිහිල්ලා බැලුවොත් ඔයාගේ watch history search histories කිසි දෙයක් මේකේ රැඳිලා තියෙන්නේ නැහැ. සියල්ලම delete වෙලා තිනවා මෙන්න මේ විදිහට. ඊළඟට අපි බලමු YouTube එකේ ඔයා අකමැතිම දෙයක් search කරන්න වුණොත් මොකද වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට YouTube එකේ මම නම් search කරන අකමැතිම මාතෘකාවක් තමයි මෙන්න මේ මාතෘකාව. Sri Lankan politics. ඔයා අකමැතිම දෙයක් මේ විදිහට YouTube එකේ search කරද්දී ඊට අදාළ වීඩියෝස් පල්ලෙන් සජෙස්ට් වෙවි මෙන්න මේ විදිහට එන විදිහ ඇල්ගොරිතම් එකකට තමයි YouTube ලා ඒගොල්ලෝ app එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් YouTube ලා මෙන්න මේ විදිහට පොඩි ට්‍රික්ස් එකක් අපිට දීලා තිනවා. ඔයා මේ විදිහට වීඩියෝ සර්ච් කළොත් ඔයාගේ මේ විදිහට වීඩියෝ සජෙස්ට් වෙන්නේ නැතුව විතරක් නෙමෙයි ඔයාගේ YouTube app එකේ කිසිම history එකක් රැඳෙන්නේ නැහැ කිසිම වීඩියෝ එකක් සර්ච් කළා කියලා. මුලින්ම ඔයා ඔයාගේ registration icon එක click කරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ display එකකට තමයි ඔයා අරගෙන එන්නේ. මෙතන තියෙනවා turn on incognito කියලා command එකක්. ඉතින් ඔයා එන්න ඒ command එක click කරගත්තාන් පස්සේ ඔයා මෙන්න මේ වගේ display එකකට තමයි අරගෙන ඉන්නේ. මේ display එක ඉහළින් ඔයාලට incognito icon එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ mood එකේ තියෙන වාසියක් තමයි ඔයා search කරන කිසිම දෙයක් ඔයාගේ search history වල රැඳෙන්නේ නැතිවීම. ඊට අමතරව ඔයා search කරන ඕනම වීඩියෝ එකකට ඊට අදාළ වෙනත් වීඩියෝ suggest වෙවි එන algorithm system එක මේ mood එකේදී වැඩ කරන්නේ නැතිවීම තවත් වාසියක්. මොනම අවස්ථාවක ඔයාලට watch history delete කරගෙන ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද watch history වල රැඳෙන්නේ නැහැ මේ mood එකේදී search කරන කිසිම දෙයක්. ඉතින් ඔයාලට මේ mood එකෙන් අයින් වෙලා normal YouTube search කරන්න අවශ්‍යයි කියලා හිතුනොත් මේ ඉහළින් තියෙන incognito icon එක click කරලා ඔයාලට පුළුවන් turn off incognito command එක click කරාන් පස්සේ ඔයාලට මේ mood එකෙන් අයින් වෙන අවස්ථාව ලැබෙනවා. ඉතින් ඔයා මේ incognito කියන mood එකෙන් අයින් වුණාන් පස්සේ ඔයා search කරන හැම දෙයක්ම search history වල නැදෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි ඔයා search කරන videos වලට අදාළව suggest වෙන අනිත් videos වලට බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඔයා තීරණය කරන්න ඕනේ ඔයා මේ incognito mood එක on කරලා වැඩ කරනවද off කරලා වැඩ කරනවද කියලා. මේ YouTube කියන app එක audio video දෙකම තියෙන එකක් වීම නිසා ගොඩක් ඇබ්බැහි වෙන සුළු app එකක් විදිහට තමයි දකින්නේ. ඉතින් මේ හේතුව නිසා YouTube ලා මේකට especially add කරලා තියෙනවා time management system එකක්. ඉතින් ඔයාලට හිතුනොත් time එක manage කරගෙන YouTube බලන්න ඕනේ කියලා මෙන්න මේ විදිහට ගිහිල්ලා පුළුවන් ඔයාලට time එක manage කරගෙන YouTube බලන්න. ඔයාලට මෙතනින් තෝරන්න පුළුවන් මෙන්න මේ විදිහට time watch කියන command එක. ඔයා ඒ command එක තෝරගත්තන් පස්සේ ඔයා මෙන්න මේ වගේ display එකකට තමයි අරගෙන එන්නේ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දවසක් ඇතුළත YouTube එකේ කොච්චර වෙලා ඉඳලා තියෙනවද? සතියක් ඇතුළත කොච්චර වෙලා ඉඳලා තියෙනවද? මාසයක් ඇතුළත YouTube එකේ කොච්චර වෙලා ඉඳලා තියෙනවද කියලා. ඔයාලට මේ mood එක on කරගන්න ඕනේ කියලා හිතුනොත් ඔයා මුලින්ම කරන්න ඕනේ remind to take a break කියන මෙන්න මේ command එක on කරගන්න ඕන එක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ display එකක් තමයි අපිට දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙතනදී පුළුවන් ඔයා මේ වෙලාව තුළ YouTube එකේ කොච්චර වෙලා ඉන්න හිතාගෙන ඉන්නවද කියලා time එකක් දෙන්න. අපි උදාහරණයක් විදිහට පැය එකමාරක time එකක් මේ විදිහට තියලා done කළොත් පැය එකමාර අවසානයේදී මෙන්න මේ විදිහේ message එකක් ඔයාලට display වෙන්න ගන්නවා. ඉතින් ඔයාලට මෙතනදී තීරණයක් ගත්ත හැකි මම තවදුරටත් YouTube එකේ ඉන්නවද අද දවස් තුල YouTube එකේ හිටපු කාලේ අවසානද නැද්ද කියලා. ඉතින් ඔයා දැනටවත් දන්නව ඇති YouTube එකේ වීඩියෝ එකක් forward reverse කරගන්න ඕනොත් ඔයාලට left right දෙකට double click එකක් දීලා වීඩියෝ එකක් seek කරගන්න පුළුවන් කියලා. ඉතින් දැන් අපි බලමු ඔයාලට මේ seek time එක වෙනස් කරගන්න පුළුවන් කොහොමද කියලා. ඉතින් වෙනදා වගේම ඔයාගේ login icon එක click කරලා setting ඇතුළට මෙන්න මේ විදිහට යන්න ඕනේ. setting ඇතුළට ගියන් පස්සේ මෙන්න මේ විදිහට general කියලා එකක් දක්නට පුළුවන් මෙන්න මේ වගේ. ඔයා මෙන්න මේ general click කළාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ display එකකට තමයි ඔයාව අරගෙන එන්නේ. මෙතන තියෙනවා double tap to seek කියලා command එකක්. ඔයා එන්න එක click කරගත්තාන් පස්සේ ඔයා මෙන්න මේ වගේ display එකකට අරගෙන එයි. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට video එකක් forward reverse කරගන්න අවශ්‍ය time එක දීලා මේ විදිහට back වෙලා ඔයා video එකක් play කරලා බැලුවොත් ඔයාලට අවශ්‍ය time එකට video එකක් seek කරගන්න අවස්ථාව මෙතනදී ලැබෙනවා. ඉතින් ඔයාලට මෙතනදී YouTube ලා තප්පර 5 ඉඳන් තප්පර 60ක කාලයක් ඔයාලට වීඩියෝ එක forward reverse කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා.
දැන් බලමු අපි වීඩියෝ එකක් මෙන්න මේ විදිහට zoom in zoom out කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා සුපුරුදු විදිහටම ඔයාගේ registration icon එක මෙන්න මේ විදිහට click කරලා setting වලට ගිහිල්ලා general ඇතුළට මෙන්න මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ display එකකට තමයි අරගෙන යන්නේ. මෙතනින් ඔයා zoom to file screen තෝරන්න ඕනේ. ඊළඟ setting එක විදිහට බලමු අපි කොහොමද YouTube එකේ තියෙන වීඩියෝ එකක් හරියටම official විදිහටම download කරගන්නේ කොහොමද කියලා. සුපුරුදු පරිදි registration icon එක click කරලා setting ගියන් පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාට download කියලා command එකක්. මෙතනදී ඔයාට මුලින්ම ඔයාට download කරන්න අවශ්‍ය කරන වීඩියෝ එකේ resolution එක මේ විදිහට තෝරගන්න පුළුවන්. ඔයාට download කරන්න අවශ්‍ය කරන්නේ Wi-Fi වලින්ද mobile data වලින්ද කියලා මෙන්න මේ විදිහට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ download එක recommend කරනවද කියලා මෙන්න මේ විදිහට තෝරගන්න පුළුවන්. අවසන් වශයෙන් ඔයාලට ඔයාගේ ඩවුන්ලෝඩ් කරන වීඩියෝස් වල ස්ටෝරේජ් එක විදිහට SD කාඩ් එක මෙන්න මේ විදිහට තෝරගන්න පුළුවන්. ඊට අමතරව පහලින් ඔයාගේ ස්ටෝරේජ් එකේ කොයිතරම් කැපැසිටි එකක් ඉතුරු වෙලා තියෙනවද කියලා ඩිස්ප්ලේ කරලා තියෙනවා. මෙතනින් ඔයාගේ ස්ටෝරේජ් ඩිලීට් කරගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා YouTube ලා. ඔයාලට කරන්න තියෙන පොඩි දෙයයි ඉහළින් තියෙන මේ delete all download කියන එක ක්ලික් කළාන් පස්සේ ඔයාලට ඔයාගේ ස්ටෝරේජ් සම්පූර්ණයෙන්ම ඩිලීට් වෙලා යනවා. ඔයා බලනවා ඉතින් YouTube එකේ කොහෙද officially download එකක් කියලා. ඉතින් ඔයා play කරන වීඩියෝ එකේ යට මෙන්න මේ විදිහට download icon එකක් දැක් ගන්න පුළුවන්. ඔයා මෙතනින් ක්ලික් කරලා download කරන වීඩියෝස් කිසි දෙයක් හැබැයි ඔයාට ෂෙයා කරන්න හම්බ වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් වෙන්නේ මේ වීඩියෝස් ඔන්ලයින් ඉඳගෙන ඩවුන්ලෝඩ් කරලා ඔයාට ඔෆ්ලයින් ඉඳගෙන ප්ලේබැක් කරලා බලන්න විතරයි අවස්ථාව ලැබෙන්නේ. ඉතින් අපි අන්තිම setting එක විතර බලමු කොහොමද play කරන වීඩියෝ එකකට සිංහල subtitle දාගන්නේ කියලා. සුපුරුදු පරිදි setting එක ඇතුළට ගියන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ display එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. මෙතන තියෙනවා caption කියලා command එකක් තෝරන්න. ඔයා මෙන්න මේ caption කියන command එක on කරගත්තාන් පස්සේ අපිට language තෝරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔයා language click කරගත්තාන් පස්සේ විශාල language ප්‍රමාණයක් YouTube ලා අපිට දීලා තියෙනවා. ඔයා කිව්වට විශ්වාස කරනවද YouTube ලා සිංහල කියන language එකත් මේ list එකට ඇතුළත් කරලා තියෙනවා කිව්වොත්. ඉතින් අපි සිංහල කියන language එක තෝරගෙන මෙන්න මේ විදිහට select කරලා බලමු බොහොම පැහැදිලි සිංහල subtitle අපිට දැක් ගන්න පුළුවන් වේද කියලා. ඊට අමතරව මේ app එකේ subtitle වල sizes කීපයක් වෙනස් කරගෙන අවස්ථාව ලබා දීලා තියෙනවා YouTube ලා. ඉතින් අපි බලමු මේ sizes කීපය වෙනස් කරගෙන බොහොම පැහැදිලි සිංහල subtitle එකක් අපිට ලබා ගන්න පුළුවන් වේද කියලා. ඊට අමතරව caption style එක වෙනස් කරගන්නත් අවස්ථාව ලබා දීලා තියෙනවා YouTube ලා මෙන්න මේ විදිහට. ඉතින් තාමත් SLbro tech channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාතින් රතු පාට subscribe button එක click කරලා bell icon click කරලා තිබුණොත් මේ වගේ අලුත් මලුත් tips and tricks video එකක් දාපු සැනින් notification එකක් ගෙන්න ගන්න පුළුවන් වේවි. ඉතින් SLbro tech යාළුවෝ හැමෝම YouTube subscribe කරන්න, Instagram follow කරන්න, Facebook like කරන්න කියලා ආරාධනා කරමින් ඔයාලා සැමෝටම දැනුමින් සපිරි දිනයක් වේවායි ප්‍රාර්ථනා කරනවා.